එහෙනම් ළමයි අද මම ගෙනල්ලා තිනවා අද බැටරිය නැතුව සාමාන්‍යයෙන් අපේ ෆෝන් එකක් ඔන් කරගන්න යුනිට් එකක් මේක රුපියල් 5000ක් වගේ වෙන්නේ. මේකේ මත තියන්නේ 3 pin. ඒ කියන්නේ අනිවාර්යෙන් මේකේ තියෙන්න ඕන ධන තියෙනවා ඍණ තියෙනවා ඊට පස්සේ BC ලයින් එක තියෙන්න ඕන. අපි මේක ගැන ඉස්සර කතා කරොත් එහෙනම් මේකේ ගහලා තියෙනවා iPhone and Android smart power cable කියලා IPN Android කියලා. හරිද? ඊට පස්සේ පිටිපස්සේ තියෙනවා මේ එතන තියෙනවා supported all series of iPhone and Android Huawei MI Oppo Vivo MZ කියලා එකක් තියෙනවා Lenovo LE TV කියලා එකක් තියෙනවා ZTE ඊට පස්සේ plus and minus කියලා එකක් තියෙනවා ඊට පස්සේ Samsung Nokia HIS කියලා එකක් තියෙනවා Ace කියලා එකක් තියෙනවා ඊට පස්සේ තව දැන් මේකේ තියෙනවා input voltage එක 4.8ට වඩා වැඩි වුණොත් automatically මේකෙන් disconnect කරගන්නවා කියනවා ඊට පස්සේ මේක තියෙනවා the boot line used high property copper wire ඇම්පියර් 3ක් තමයි ඇම්පියර් 3ක් කරන්ට් එකක් මේකෙන් යවනවා ඒ නිසා කිසිම ප්‍රශ්නයක් නැතුව on කරගන්න පුළුවන් ඊට පස්සේ supported of all Android and detection field boot brand micro cable auto identify positive and negative ඒ කියන්නේ මේකෙන් detect කරගන්නවා positive එකකටද negative එකකටද ගහලා තියෙන කියලා ඊට පස්සේ මතක තියාගන්න මෙතන USB port හතරක් USB port හතරක් තියෙනවා හතරක් ගන්න පුළුවන් එකපාර හරිද එතකොට box set එක එච්චරයි box එක ගත්තාම එච්චරයි ඊට පස්සේ මෙන්න මේකේ තමයි දාලා තියෙන මෙන්න මේක ඔලේ හම්බුණා හරිද ඊට පස්සේ මෙන්න මේ යුනිට් එක මේ පැත්තේ ඉන්පුට් එක මේ පැත්තේ අවුට්පුට් හතරක් තියෙනවා හරිද ඊට පස්සේ මට කේබල් 1යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 12ක් තියෙනවා හරිද 12න් මේකේ එකක් මේක දෙලින්ම පවර් සප්ලයි එකට ගහන එක මෙන්න මේ පින් දෙක කළුයි රතු පාටයි තියෙන පවර් සප්ලයි එකට ගහන එක ඒක අයින් කරගත්තාම ඊට පස්සේ අනිත් පින් තව එකක් තියෙනවා එකක් පවර් සප්ලයි එකේ වගේ මේ normal phone on කරගන්න එකක් තියෙනවා ඒකෙම තියෙනවා USB charge කරගන්න එකකුත් ඊට පස්සේ iPhone 8 සහ XS Max වලට ගන්නත් මේකේ කැරලක් තියෙනවා හරිද ඊට පස්සේ අනිත් ඒවා බලුවොත් එහෙම 6S එක 6 එක 7 එක හරිද ඊට පස්සේ ටක් ගාලා මම කියන්න යන්න A13 ඊට පස්සේ A14 A10 A18 A20 A19 හරිද A15 A16 A17 A8 A9 बस A7 13 Pro තියෙනවා Pro Max එක තියෙනවා ඊට පස්සේ 11 Pro එක තියෙනවා Pro Max එක තියෙනවා හරිද A6 එක තියෙනවා A4 එක තියෙනවා A5 එක තියෙනවා හරිද ඊට පස්සේ A3 එක තියෙනවා A1 එක තියෙනවා A2 එක තියෙනවා මෙහෙම ගහලා තියුණාට හරිද මෙතන කේබල් 12ක් තියෙනවා එහෙම ගහලා තියුණාට මේකේ සාමාන්‍යයෙන් මෙහෙම දෙයක් තියෙනවා හරිද හොඳට මෙන්න මේ දේ ඔලුවට ගන්න දැන් මේක A2 Samsung A2 කියලා මේක Samsung A2 කියලා වෙන්නේ නැති ගහලා තියෙන නමුත් මේක ගොඩක් ෆෝන් වලට ගහන්න පුළුවන් හරිද ඒ වගේම මේක ගහද්දි හොඳට දෙයක් මතක තියන්න දැන් මෙන්න මේකේ තියෙනවා හරිද මම ඔයාලට ඒක පෙන්නන්නම් ඉතින් මම පෙන්නලා ඉන්නම් මේකේ මේ ගමුකෝ හරිද මෙන්න මේක ගත්තාම මෙන්න මේ පින් එක A6 කියලා තියෙන පින් එක තියෙන ඔයාලට පේනවද දන්නේ නැහැ පැහැදිලිව හරිද A6 කියලා පින් එකක් තියෙනවා ඒකේ මේ බලන්න ධන තියෙන මේ පැත්තේ කොනේ ඍණ තියෙන මේ පැත්තේ කොනේ හරිද හොඳට බලන්න ධන තියෙන මේ පැත්තේ කොනේ ඍණ තියෙන මේ පැත්තේ කොනේ හරිද දැන් මගේ ළඟ තියෙනවා මෙන්න මේ ෆෝන් එක මේක නෙමෙයි
මෙන්න මේ Huawei ෆෝන් එක. හරිද? මෙන්න මේ පෝට් එකයි A6 එකේ පෝට් එකයි දෙකම එකයි. හරිද? හොඳට බලන්න. මෙන්න මේ පෝට් දෙකම එකයි. මෙන්න පැහැදිලිව පෙන්වන්න පුළුවන් ද බලන්න. හරිද? අන්න පෝට් දෙකම එකයි. හරිද? දෙකම එක වුණාට දැන් මේ පැත්ත මෙහෙම අනිත් පැත්ත හැරෙව්වහම මේ පැත්තේ කොනේ තමයි මේක දන තියෙන්නේ. ඒ වගේම මේක මේ ෆෝන් එකේ දන තියෙන්නේ. දැන් මෙහෙමනේ පෝට් එක වදින්නේ. මේ පැත්ත වම් පැත්තේ කොනේ. හරිද? මේ පෝට් එකේ දන තියෙන්නේ දකුණු පැත්තේ කොනේ. හරිද? මේ දැන් මේ වයර් එකේ දන තියෙන්නේ දකුණු පැත්තේ කොනේ. මේ පෝට් එකේ දකුණු මේ දන තියෙන්නේ වම් පැත්තේ කොනේ. හරිද? අන්න ඒක මේන් එකක් ගහලා වැඩ කරන්න කලින් හොඳට බලන්න ඕනද මේ පෝට් එකට වැදුනා කියලා මේක ඔන් කරන්න එපා. හොඳට බලන්න දන තියෙන්නේ මොන පැත්තේද කියලා. දන තියෙන්නේ මේකේ දකුණු පැත්තේ මේකේ එතකොට මේකේ වම් පැත්තේ. එතකොට මේක ගහලා මේක පාවිච්චි කරන්න බෑ. එතකොට මේකේ සෙට් එකේ මේ Huawei මේක Y6 Prime එකක් මේකට ගහන්න එකක් නැහැ. මට ඕන නම් ඉතින් මේ වයර් දෙක පොඩ්ඩක් ගලවලා බවුත් එකෙන් ආයෙ මාරු කරලා ගහන්න. එතකොට හරියි. හරිද? එතකොට හරි. මේ බවුත් එකෙන් ඕන නම් මේ වයර් දෙක ගලවලා දෙපැත්ත මාරු කරලා ගහුවා. එතකොට මේ ෆෝන් එක ඔන් කරන්න පුළුවන්. හරිද? මම ඉස්සරහට ඊට වැඩිය තව ක්‍රම කියලා දෙන්නම් මම මේක වීඩියෝ මම හිතන් ඉන්නේ දැන් මේ බැටරි වල මට වීඩියෝ 4ක් විතර ගේන්න වෙයි මොකද බැටරි වල ගොඩක් දේවල් තියෙන ඉගෙන ගන්න බැටරිය ගැන ඊට පස්සේ මේක දැන් මේ සෙට් එක නැතුව මේක ඔන් කරගන්න විදිය හරිද බැටරියක් ගලවලා කොහොමද ඔන් කරන්නේ හරිද පොඩි ට්‍රික් ටිකක් එහෙම ඊට පස්සේ බැටරියක් කොහොමද charge කරගන්නේ බැටරි පින් එකෙන් කොහොමද ෂෝට් වෙන්නේ ඔය ඔක්කොම මම බැටරි මට වීඩියෝ 5ක් විතර ගේන්න වේවි හරිද තව දෙයක් කියනවා මේ දැන් මම මේ වීඩියෝ දැන් මම මේ දේවල් ගේන්නේ මම මේ එදිනදා ඉගෙන ගන්න දේවල් වලින් සමහර විට මීට වැඩිය ලේසි ක්‍රම ඇති. හරිද? මොකද මම අවුරුදු 5ක් 4ක් වගේ වෙන්නේ මේ ෆීල්ඩ් එකට. අවුරුදු 15 20යි ඉන්නවා. හරිද? එතකොට එයාලා මට වැඩිය ගොඩක් දේවල් දන්නවා. හරිද? එතකොට එයාලා දන්නේ නැති මීට වැඩිය ගොඩක් ට්‍රික් දන්නේ නැති. හරිද? ඒකින්ද මීට වැඩිය වෙනස් ක්‍රම ඇති. මීට වැඩිය ලේසි මට ඉස්සරහට අහු වෙන්න ඉඩ තියෙනවා මීට වැඩිය ලේසි ක්‍රමයක්. මොකද මම පට්ට කම්මැලි මම කවදාවත් අමාරු විදිහට වැඩ කරන්නේ නැහැ. ඒකින්ද මමම හොයාගන්නවා කොහොම හරි මේක ලේසි විදිහට කරන්නේ කොහොමද කියලා. එතකොට මට ඉස්සරහට මීට වැඩිය ලේසි ක්‍රමයක් හම්බ වෙයි. එතකොට ඒව මම ටක් ගාලා ගේන්නම් වීඩියෝ. හරිද? එතකොට දැන් ඔයාලා දැක්ක මේක ගහන්න බෑ එකම පෝට් එක. නමුත් මේකට ගහන්න බෑ. මොකද මේකේ දාන තියෙන ෆෝන් එකේ දාන තියෙන වම් පැත්තේ මේක දාන තියෙන දකුණු පැත්තේ. හරිද? අන්න ගහන්න කලින් ওই සෙට් එකේ ඔන්න ඕක බලලින්. හරිද? එතකොට සමහර අය මම දැක්ක මැසේජ් එකක් දාලා තියෙනවා FB එකේ මේක ගැහුවට ඔන්නුන්නේ නැහනේ. එතකොට මේක ගහපු ගමන් මේක පෙන්නනවා මේ පවර් සප්ලයි එකේ මේක ෆුල් ෂෝට් කියලා. මොකද දන් රින මාරු වෙලා තමයි තියෙන්නේ. එතකොට පවර් සප්ලයි එකේ පෙන්නනවා මේක ෂෝට් කියලා. එතකොට මේක එකට හරියන්නේ නැහැ. හරිද? ඔන්න දැන් මේක ගැන කරා. ඊට පස්සේ දැන් මේක ගත්තොත් මම ඔයාලට වටිනම දේ මේක කියලා දුන්නා. එතකොට මේක ගොඩක් ෆෝන් වලට ගහන්න පුළුවන් මේක මේ නැති වුණාට ඒ කියන්නේ මේකේ ගහලා නැති වුණාට මේ ෆෝන් එකට මේක සපෝට් කරනවා කියලා ධන රින හරියට තියෙනම් PS වල ඉන්නේ කොහොමත් එකයි. ධන රින හරියට තියෙනම් ගහන්න පුළුවන්. හරිද? දැන් මම මෙන්න මේක ප්ලග් කරගන්නවා මගේ මට අකෙලිම මොනවා මේ වයර් දෙක ගලලා තෙන්නම ගහන්න පුළුවන්. මම ඉතින් ඒක ගන්නට වැඩි ලේසි. මම මෙන්න මේක මෙතෙන් ප්ලග් කරන එක ලේසි ඊට වැඩි. හරිද? අන්න එහෙනම් මේ දෙක ප්ලග් කරාම මට ලේසි ප්ලග් කරා මේ පැත්තකින් තිබ්බා. හරිද? ඊට පස්සේ මේක ගහනවා මෙන්න මේ තනි එක තියෙන පැත්තට. ඊට පස්සේ මම පවර් සප්ලයි එක ඔන් කරගන්නවා. වෝල්ට් 4යි දෙකට දාලා තියෙන්නේ. හරිද? ඊට පස්සේ මෙන්න මේ ෆෝන් එක තියෙනවා මගේ ළඟ මේක Motorola එක. මේකට ගහන්න පුළුවන් එකක් තිබුණා මම ඔයාලට පෙන්නන්නම් දැන් මේකෙන් ඔන් කළා. මේක ෂෝට් එකක් තියෙනවා මේක ඩිස්ප්ලේ පෙන්වන්නේ නැහැ. මේ ඩිස්ප්ලේ එකක් දාන්න ඕනේ. හැමතිස්සෙම මතක තියාගන්න මෙන්න මේ වයර් කොම් ගොඩක් හීනි හරිද? ඒ නිසා මේක ටිකක් පරිස්සමෙන් කරන්න ඕනේ වැඩ. මෙන්න මේක මම හොයාගත්තා. A7 කියලා ගහලා තියෙන්නේ මෙන්න මේක මේ Motorola එකකට ගහන්න පුළුවන් හරිද? එතකොට Motorola එකේ මේ පැත්තේ වම් පැත්තේ කොනේ තමයි දැන් තියෙන්නේ මේකෙත් දාන තියෙන්නේ වම් පැත්තේ කොනේ හරිද? දැක්කනේ ඒක හොඳට බලන්න ඕනේ මේක ගහන්න කලින්. මම තාම පවර් සප්ලයි එක ඔන් කරාට මේකට සප්ලයි දීලා නැහැ. ඒකින්ද මේක ගහගෙන තමයි සප්ලයි දෙන්න ඕන.
මම ගහගත්තා. හරිද? අන්න මම ප්ලග් කරන් තියෙන්නේ. ඊට පස්සේ මම අනිත් වයර් ටික මෙතනින් අයින් කරගන්නවා. මේ වාසේ ගොඩ ගහ ගන්න එපා. හරිද? මුතිසෙන් වැඩ කරද්දී ඊට තියාගෙන ඊට පස්සේ මම මේකත් මේකට ගහ ගන්නවා. ගහලා තියෙන්නේ. හරිද? මම තාම පවර් සප්ලයි එක ඔන් කරේ නැහැ. ඔයාලට මම පෙන්නන්න දැන් පවර් සප්ලයි එක. හරිද? 4.2කට දාගෙන තියෙන්නේ ඇම්පියර් 2යි. මේ කෙලින් මේ ලයින් එක අරක මෙන වයර් එක අර කොන්දකට සම්බන්ධ කරලා මේක පැත්තකින් තියලා මේක කෙලින්ම මේකට ගහලා තියෙන්නේ. මම දැන් මෙන්න පවර් සප්ලයි එක ඔන් කරගන්නවා. මම පවර් සප්ලයි ගැන වීඩියෝ එකක් කරා මේක ඔන් කරන්නේ කොහොමද කියලා. එහෙම තියලා මෙතන ඔන් බටන් එක තියෙනවා. මෙන්න මේ ෂෝට් එකක් තියෙනවා දැක්කනේ. මේ ෆෝන් එකේ ෂෝට් එකක් තියෙනවා 4ක් ගන්නවා. හරිද? මම තාම මේක හැදුවේ නැහැ. නමුත් මේ ෆෝන් එක ඔන් වෙනවා. මම දැන් බලන්න. මම දැන් මේක පවර් බටන් එක මම මේක ඔබන්නේ. හරිද? ඔබද්දි බලන්න. දැක්කනේ ෆෝන් එක ඔන් වුණා. හරිද? ෆෝන් එක ඔන් වුණා. හරිද? ෆෝන් එක ඔන් වුණා දැන් මේ කේබල් එකට. එහෙනම් ෆෝන් එක ඔන් වුණා. මේකේ ෂෝට් එකක් තියෙනවා. මට පේනවා දැන් මේක ඔන් වෙලා තියෙන්නේ කියලා. ඔයාලට පේන්නේ නැහැ මේක. මේ ලාවට එළියක් තමයි පත් වෙන්නේ මේ පේනවා. මේ පැත්තෙන් මගේ ලාවට පේනවා මේක ඔන් වෙලා තියෙන්නේ කියලා. හරිද? ඒ පවර් සප්ලයි එකේ ෂෝට් එක පෙන්වන්නේ මේක ප්‍රයිමරි ලයින් එකේ තමයි ෂෝට් එක තියෙන්නේ. පොඩි ෂෝට් එකක් තියෙන ප්‍රයිමරි ලයින් එකේ ෆුල් ෂෝට් එකක් නෙමෙයි හාෆ් ෂෝට් එකක් ප්‍රයිමරි ලයින් එකේ. මොකද පවර් සප්ලයි එකට හැමතිස්සෙම පෙන්වන්නේ ප්‍රයිමරි ලයින් එකේ තියෙන ෂෝට් විතරයි. හරිද? අනිත් ෂෝට් වලින් විදිය මම දැන් ඉස්සරහට මල්ටිමීටර් එක කියලා දෙන්න. දැන් මේක ඔන් එකේ තියෙන්නේ. මම දැන් ෆෝන් එක ඔෆ් කරගන්නවා. දැන් ඔයාලට වීඩියෝ කරන්න ඕනේ නේද? මෙතනින් මෙන්න මේ ඔන් ඔෆ් ස්විච් එකෙන් ඔන් කරගන්න ලේසි. මොකද මම මේකට දෙන කරන්ට් එක ඩිස්කනෙක්ට් කරලා තියෙන්නේ. හරිද? එතකොට මම දැන් ඒක ගැන වීඩියෝ එකක් කරා. හරිද? දැන් ඔයාලට මතකයිනේ මේකේ මේක බලන්න ඕනේ බෑ මේකේ බලන්න ඕනේ දන්රින කොහෙද තියෙන්නේ කියලා මේක ගහන්න කලින්. හරිද? පවර් සප්ලයි එක ඔෆ් කරගන්න. දැන් ඔයාලට මම එකක් ටෙස්ට් කරලා පෙන්නුවා. හරිද? මේ හැමතිස්සෙම මේක මෙන්න මේක යුනිට් එක ගන්න කලින් මේක යුනිට් එක වැඩ කරනවා. හරිද? අවුල තියෙන්නේ මේක සමහරట్లాට දන්රින මාරු වෙලා ඉන්නේ. මොකද මේ සමහර ෆෝන් වල බැටරිය තියෙන විදිහට තමයි දන්රින එන්නේ. හරිද? මේක A7 කියලා ගහලා තියෙන මේ Samsung A7 එකට ගහන්න පුළුවන් එක. නමුත් මේ Motorola එකට මේක ගහන්න පුළුවන්. එතකොට මම මේක ඔන් කරද්දි මේකේ දන්රින මේ බැටරිය මෙතන බැටරිය එක මේකේ ගහලා තියෙනවා දන්රින කොහෙද තියෙන්නේ කියලා. එතකොට දන පැත්තට ඉන්න පැත්තට හෙට් වෙන ගහුවාම ඔන්න වෙනවා. ඊට පස්සේ ඔයාලා හොඳ දක්ෂයෙක් නම් මේක දන්රින මාරු වෙලා තියෙනවා. ඔයාලා ඕන නම් මෙන්න මේ වයර් දෙක හිමින්සරේ ගලවලා මයික්‍රොස්කෝප් එකකින් ඔය ගලවලා දෙපැත්ත මාරු කරලා පාස් ගන්න. හරිද? එතකොට ආයි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට මේ මෙතනින් මේකේ ගහලා තිබුණා කියලා මේ දන්රින ඔයාලට හදිස්සි අවස්ථාවක් නම් මේ වයර් දෙක පොඩ්ඩක් ගලවලා දෙපැත්ත මාරු කරලා පාස් ගන්න. එතකොට මේකෙන් ඒ වැඩේම කරන්න පුළුවන්. හරිද? එතකොට මේක ගැන එච්චරයි. මේකට 4ක් ගහන්න පුළුවන් එකපාර. හරිද? වෝල්ට් එක බෙදෙන්නේ නැහැ. වෝල්ටීතා බෙදෙන්නේ නැහැ. 4ට මේකම වෝල්ටීතා වෙනවා. හරිද? මේක සන්ෂයින් ලගේ SS905D කියන එක. මේ විදිහට ගොඩක් හොඳයි. මොකට ගොඩක් උදව් වුණා. දැන් එතකොට මගේ මේ Huawei ෆෝන් එකට මේකේ සපෝට් නැහැ. මට ඕන නම් අර වයර් එක දෙපැත්ත මාරු කරලා වැඩේ කරන්න පුළුවන්. මම ඊට වැඩිය මේකේ දැන් මේකේ තව ක්‍රමයක් තියෙනවා මේ වැඩේ කරන්න. හරිද? ඒ ක්‍රමයේ මම ඉස්සරහට ගියලා දෙන්න. පොඩි එක සික්‍රට් එක මම මේ බැටරියක් පරණ බැටරියක් ඉල්ලන් ආවා යාළුවෙක්ගෙන්. මොකද බැටරියෙන් මම මේක ඔන් කරන්න හදන්නේ බැටරිය මේ යට කෑල්ල අයින් කරලා උඩ කෑල්ලෙන් විතරයි. එතකොට මේ අරව පාස ගලවන්න මේ කරන්න ඕනේ. එතකොට මම මේ බැටරි වීඩියෝ 4ක් විතර ගෙනේ ඒක බලන්න අනිවාර්යෙන්. මේ ඒ වගේම මම අර මේ AC කරන්ට් DC කරන්ට් කරපු වීඩියෝ එක අය අඩුවෙන් තමයි බලලා තුනේ. ඒකත් බලන්න. ඊට පස්සේ LED බල්බ් පාස් වෙන හැටි මම ඉස්සරහට වීඩියෝ එකක් අනිවාර්යෙන් ගේනවා. මම පාස් වෙන වීඩියෝ එකක් ගෙනාවේ නැහැ. LED බල්බ් එකේ අවශ්‍ය දේවල් විතරයි ගෙනාවේ. දැන් පාසලත් පෙන්වන්න කිව්වා. දැන් මම මීට කලින් වීඩියෝ එක සාමාන්‍යයෙන් මේ IC නම් IC නෙමෙයි sorry කැපැසිටර් ඊට පස්සේ මොන හරි දෙයක් බෞද්ධයෙක්ගෙන් පාස් කරන්න හැටි මම කියලා දුන්නා. අනිවාර්යෙන් එහෙනම් channel එක subscribe කරන්න. මම ඉස්සරහට මට මතක් වෙන හැම එකක් ගැන වීඩියෝ ගේනවා. ඔයාලත් වීඩියෝ ඉල්ලන්න. හරිද? එහෙනම් channel එක subscribe කරන්න. අපි ඊළඟ වීඩියෝෙන් හම්බෙමු.